හොඳයි, සාධුකාරයක් දෙන්න. ඔය හොඳයි පින්නතුනේ, තුන් වතාවක් නමස්කාරය කියන්න පන්සිල් සමාදන් වීම සඳහා. හොඳයි, බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි, තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං, පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. හොඳයි, සියලු දෙනාම නිශ්ශබ්ද වෙන්න. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ. සම්මා සම්බුද්ධස්ස. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං. ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා තීති. අසේවනා ච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජා ච පූජනීයානං ඒතං මංගල මුත්තමං තීති. හොඳයි, වැඩ ඉන්න ගරු කටයුතු අපේ විහාරාධිපති පණ්ඩිත හාමුදුරුවන් වහන්සේ වර ප්‍රමුඛ පින්වත් මහා සංඝරත්නයෙන් අවසරයි. අලුත්ගම පොලිසියේ ගරු ස්ථානාධිපති තුමා ඇතුළු අපේ සත්පුරුෂ නිලධාරී මහත්තුරුනි, සද්ධර්ම ශ්‍රවණ ලාභී කාරුණික පින්වතුනි, පින්වතියනි, සියලු දෙනාගේම මේ අරමුණ බලාපොරොත්තුව තමයි, මං දන්නවා මෙතන ඉන්නේ බෞද්ධයෝම නෙමෙයි. මෙතන සෑම ජාතියකම පින්වතුන් බණ අහන්න ඇවිල්ලා ඉන්නවා. මෙතන සෑම ආගමකම පින්වතුන් බණ අහන්න ඇවිල්ලා ඉන්නවා. මේ හැම කෙනෙකුටම ඕනෑ කරන දෙයක් තියෙනවා. අද මං බේරුවල පින්කමට වැඩියට පස්සේ අපේ මුස්ලිම් පින්වතුන්ගේ හරි පොරේ මොකේටද ඔය බණක් අපේ කොල්ලොන්ටත් කියා ගන්න ඕන කියලා. මේ සියලු දෙනාටම තියෙන ලොකු ඌමනාව තමයි මේ හැම කෙනෙකුටම නිමෙන්න ඕන පින්වතුනි. මේ හැම කෙනෙක්ම මොකකට හරි ජීවිතේ ගැටලුවකට ධර්මයෙන් යමක් බලාපොරොත්තු වෙනවා. ඔය ගින්නම තමා අපේ බෝධිසත්වයන්ටත් ගැහුවේ. මොකක්ද ඔය ගින්න? පින්වතුනි, මේ හැම එකකටම බලපාන ලොකු දුකක් තියෙනවා. මම මේ බණ කියන්න කලින් කියන්නේ ඔය පොඩි උන් පරිස්සම් කරගන්න ඕනේ. එතකොට වයසක අම්මලා තාත්තලා ටිකක් රැකෙන්න ඕනේ. අය බණ ඇහුවා කියලා තෙරපෙන එක නවතින්නේ නෑනේ. සෙරෙප්පු ගැන නම් ආසාවක් තියාගන්න එපා. ෆෝන් එකයි පර්ස් එකයි ටිකක් වටිනවා. දැන් අද මේ පැත්තට ආවා වගේ හෙට අනිත් පැත්තට එන්න එනවා සේරටම නැති වුණා කියාගෙන. ඒ හින්දා ඔය වයසක අම්මලා තාත්තලා පොඩි උන් ටිකක් රැකෙන්න ඕන හොඳේ. පින්වතුනි, මේ හැම එකකටම බලපාන මේ දුකට සංසාර ගමනේ මේ පිච්චෙන එකට මේකට විසඳුමක් තියෙන්න ඕනේ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරේ මේ හැම එකකටම බලපාපු ගැටලුව මොකද්ද? ඔය අහලත් ඇති මං හිතන්නේ. ජාතපි දුක්ඛ. මොකද්ද ප්‍රශ්නේ? පින්වතුනි, මේ ඉපදෙච්ච නිසා තමයි ජරාව හටගන්නේ. ඉපදෙච්ච නිසා තමයි ව්‍යාධිය හටගන්නේ. ඔව්වනේ මිනිස්සුන්ට තියෙන ප්‍රශ්න. දැන් කවද්ද ඕකෙන් මිදෙන්නේ? ඉපදෙච්ච නිසා තමයි ඔය මරණය කියන දුක දැනෙන්නේ. ඉපදෙච්ච නිසා තමයි ප්‍රියයන්ගෙන් වෙන්වීමේ දුක දරා ගන්න බැරි. අඳුරු මේක ගැට ගහලා දාන්න ඕ. හරි හරි. ඔය සිද්ධාර්ථ බෝධිසත්වයෝ පින්වතුන් හිතන්නේ අපේ බෝධිසත්වයෝ සංසාරේ කොච්චර කල් මේක හොයන්න ඇද්ද? සංසාරේ කොච්චර කාලයක් මේකට වෙහෙසෙන්න ඇද්ද? මතක තියාගන්න. අසංඛෙය්‍ය පින්වතුනි කල්පම 4,00,000. ඔය මේ අම්මලාට තාත්තලාට කවද්ද අන්තිමට නිවන් දකින්න ඕන කියලා හිතුනේ? බෝධිසත්වයෝ තමයි මේ ගමන පටන් ගත්තේ. පින්වතුනි අසංඛෙය්‍ය වූ කල්පම 4,00,000. කල්පයක් කියන්නේ කොච්චරද? පින්වතුනි අටුවාවේ සඳහන් වෙනවා ඔය යොදුනක් කියන්නේ පින්වතුනි කිලෝමීටර් 8ක් එවකට. යොදුන් 100ක් ගැඹුර ඇති වලක්. මම මේ කල්පේ පහදන්නේ. යොදුන් ගණන් ඕනේ නෑ. අනේ ඒක කියලා ඉන්නම්කො නැත්තම් දිගපල්ල තේරෙන්නේ නෑනේ. එතකොට දැන් යොදුන් 100ක් කියන්නේ ඔක කිලෝමීටර වලින් බැලුවොත් කීයද? කිලෝමීටර් 800ක්. පින්වතුනි ලංකාව වාගේ දෙකක් හාරන්න වෙනවා. දිගපළල වලකට ඔය දාන්න ඕනලු අවුරුදු 100කට සැරයක් එක අබ ඇටයක්. එහෙම මොළෙත් එක්ක කුරුවල් වෙන්නේ නැද්ද කිලෝමීටර් 800ක් වලක් අවුරුදු 100කට සැරයක් අබ දාලා පුරවන්න? ඒ හින්දා ඔය කිලෝමීටර් 800 මැරලා ගන්නකො පීරිසි කෝප්පයක්. පැහැදිලිද මං කියන්නේ? කිලෝමීටර් 800ම අතෑරලා මං මේ කියන්නේ පින්නතුනේ නිවන් දකින්න තියෙන පටන් ගන්න ඕන කියන එක මේ කියන්නේ. ඔය පීරිසි කෝප්පෙට අවුරුදු 100කට සැරයක් එක අබ ඇටේ ගාලා දැම්මත් කවද්ද පුරවන්න පුළුවන්? පින්නතුනේ පීරිසි කෝප්පේ නෙමෙයි අර දඩ වල. ඕක පුරවපුවාමලු කල්පෙ පිරෙන්නේ. ඒ වගේ කල්ප කීයක්ද බෝධිසත්වයෝ පෙරුම් පිරුවේ? කල්ප 1000. පින්නතුනේ අසංඛේය වූ කල්ප 4,00,000. එහෙම හිතාගත්ත හැකිද? හිතන්න යන්න එපා. පිසි අල්ලනවා. හිතාගන්න එපා. ඒ විදිහ අසංඛේය වූ කල්ප 4,00,000ක් අපේ බෝධිසත්වයෝ පෙරුම් පුරලා පුරලා. සංසාරේ දරුවෝ දන් දීලා, ඇස් ඉස්මසලේ දන් දීලා, මහරාජ්‍ය දන් දීලා, බිරිඳ දන් දීලා, පාරමිතා සම්පූර්ණ කරලා මොකද්ද බෝධිසත්වයෝ හෙව්වේ? ඔය අපිට තියෙන ප්‍රශ්නේ පින්නතුනි. පුදුම දුකක් නේ විඳින්නේ. ඔය මට කියන්න බලන්න දැන් ඔය ඇත්තෝ සැනසිච්ච දවසක් තියෙනවද? ජීවිතේ මෙතෙක් කල් කරපු දේවල් වලින් හාමුදුරුවනේ දැන් නැති ප්‍රමාණවත් කියලා හිතිච්ච දවසක් තියෙනවද? ඔය හැල්මේ දුවනවා, ඕකේ ඉවරයක් තියෙනවද? ඕකේ කවදාවත් ඉවරයක් නෑ. මේ ප්‍රශ්නේ තමයි බෝධිසත්වයෝ අර මුලින්ම පටන් ගත්ත. මම කියනවා මේ අම්මලාට තාත්තලාට සත්පුරුෂ බණ අහන්න ආපු පින්නතුන්ට අද මේ අලුත්ගමින් මේ පටන් ගන්න මේ ගමන මේ සියලු දෙනාටම රහත් වෙලා නිවන් දකින්න මේ පින් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්නට. මේකේ අරමුණක් තියෙන්න ඕන පින්නතුනේ. ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. මේ කරන හැම පින්කමක්ම මොකේටද හේතු වෙන්න ඕනේ? මේක නිවන් දකින්න එපායැ. ඒ නිසා මේ නිවන් දකින්න යන ගමනට අවශ්‍ය කරන ඔය මෙවලම් ටිකක් තියෙනවා. නිවන් දකින්න යන ඕන ගමනට කරන්න ඕන කටයුතු ටිකක් තියෙනවා. ඒක හෙට ඉඳන් පටන් ගන්න. එක දවසක්වත් පහු කරන්න එපා. එකටම හොඳ සෙට් එකක් හදාගන්න. පැහැදිලිද මං කියන එක? බුදුහාමුදුරුවෝ මංගල සූත්‍රය ඉස්සරලම් මොකද්ද දේශනා කරේ? අසේවනාච බාලානම් පින්වතුනි, ඔච්චරයි. මුළු සංසාරෙම වරදින්නේ මොකක් හින්දාද? ඇසුරමයි පින්වතුනි බලපාන්නේ. මේ මුළු ආත්මෙම විනාශ වෙන්නේ මොකක් හින්දාද? ඇසුර බලපාන්නේ. අපේ තරුණ මහත්තුරු හොඳට මතක තියාගන්න. අපිත් එක්ක ඉන්නේ සත්පුරුෂයෝද අසත්පුරුෂයෝද කියලා දෙපාරක් කල්පනා කරන්න. වල කපන මිනිස්සුද ඉන්නේ? විමුක්තිය ලබා ගන්න උදව් කරන මිනිස්සුද ඉන්නේ? බෝධිසත්වයන්ට හොඳ පරම්පරාවක් හිටියා. ඔය හැම දේශනාවකම මේ අම්මලා තාත්තලා අහලත් ඇති මං හිතන්නේ. අර භාග්‍යවතුන් වහන්සේ අන්තිමේට කියනව නේද? මම අහවලාය, යශෝදරා අහවල් කෙනාය. එහෙම කියනවනේ. සරියුත් මුගලන් දෙනම මේ උදවිය. එහෙම බුදුහාමුදුරුවෝ අන්තිමේට කියනවා. එතකොට මේ පරම්පරාව එක ආත්මෙද හිටියේ? පින්වතුනි, දේවදත්ත කොහොමද හිටියේ? කල්ප ගාණක් පස්සෙන් පන්නගෙන ආවා. චිංචිමානවිකාව ඒත් එහෙමයි. ඔය සුන්දරි පරිබ්‍රාජිකාව ඒත් එහෙමයි. එනිසා හොඳට මතක තියාගන්න. නිවන් දකින්න යන ගමනට හරි වැදගත් පින්වතුනි. ඔය ඇසුර ආශ්‍රය කියන එක නම් හරිම වැදගත්.. ඉපදෙච්ච දවසේ ඉඳන් බලන්න භාග්‍යවතුන් වහන්සේ උගන්වනවනේ. ඉපදුනා කියලා දන්නවනේ අය ඔක් ගැන කියන්න ඕනේ නෑනේ. ජරාපි දුක්ඛ. මේ ජරාවට පත් වෙනවා කියන එකට ඕකට ජාතියක් තියෙනවද? මොකද මුස්ලිම් මිනිස්සු ලෙඩ වෙන්නේ නැද්ද? කතෝලික පින්නතුන් ලෙඩ වෙන්නේ නැද්ද? සත්තු ලෙඩ වෙන්නේ නැද්ද? මොකಾದ ලෙඩ වෙන්නේ නැත්තේ? මේක හැම කෙනාටම පොදුයි. තථාගතයන් වහන්සේගේ ධර්මයේ දර්ශනය වහන්සේ උගන්වන්නේ සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. සියලු සත්වයෝ සුවපත් වෙන්න ඕන, යහපත් වෙන්න ඕන. මේක කාටත් මුහුණ දෙන්න ඕන කාරණයක්. ඊට පස්සේ නේ ව්‍යාධිය කාටද වෙන්නේ නැත්තේ? මේක අපි සේරටම වෙන දෙයක්. මැරෙනවා. මේක කෙලවර කරන්න එපැයි. වෙන මොකටද මේ ඔට්ටු වෙන්නේ? සංසාරේ කවදනම් ඔය තිරිසන් ආත්මවල උපදින එක ඉවර කරන්නද? ඔය කොච්චර බරපතලද කියනවා නම් මේ කාරණය. ඔය ඉතින් දැන්ම තේරෙන්නේ නෑ හොඳේ. මේ ලෝකේ අපිට ඇති වෙලා තියෙන සෑම දෙයක්ම නැති කරන්න පුළුවන්. ජරාවට පුළුවන්. ඇති වෙලා තියෙන සෑම දෙයක්ම ව්‍යාධියට නැති කරන්න පුළුවන්. ජරාවට පත් වුණාම කියන්න බලන්න මොනාද නැති වෙන්නේ නැත්තේ කියලා. පින්නතුනේ අය කවද නම් ඇවිල්ලා මේ පොළොවේ පය ගහලා බණ අහන්නද? එක උදාහරණයක් කියන්නම්. ඔය මේ ජීවිතේ කොහොමත් පින්නතුනි දහස් ගාණක් ලෙඩ්ඩුන්ට පිරිත් කියලා තියෙනවා. මම මේ දවස් හතරට විතරක් 2,00,000කට වැඩියෙන් පිරිසකට බණ කියලා තියෙනවා. මේ දවස් හතරට විතරක් සාමාන්‍යයෙන් ගණන් හදලා බැලුවා. කොහොමත් දවසකට අඩුම 30,000කට බණ කියනවනේ. මම මේ කියන්නේ මේ මාධ්‍යවල නෙමෙයි, මේ සජීවී මේ කියන ඒවා. එලි මහන්නේ. අවුරුද්දට බණ 500ක් විතර කියනවා. එතකොට 30,000ක් ඕනේ නෑ. 5,000 නම් ඉතින් මං කොහොමත් කියනවනේ. 5,000 දාමුකෝ 30,000 25,000ම කපලා. 30,000ටත් වැඩි. 5,000 500ක් කීයද? ඔක නිකන් ඉන්න ගමන් හදන්න එකපාර හදන්න ඔට්ටු වෙන්න එපා. 5,000 500 සමාන කිරීම එන උත්තරේට මං බණ කියනවා. පින්නතුනි මෙහෙම කටයුත්ත කරනකොට ඕන තරම් හම්බෙනවා. බුදුහාමුදුරුවෝ උගන්නපු දේශනාව ඇතුලේ නේද මේවා තියෙන්නේ කියලා. ඔය එක කිරියත්ත කෙනෙකුට පිරිත් කියන්න ගියා. ඒ කිරියත්ත කියනවා හාමුදුරුවනේ මං හිතනවා මෙතන ඉන්න අම්මලා තාත්තලා හතරෙන් තුනකටවත් දියවැඩියාව ඇති කියලා. ඔය එකපාරම යටිපතුලේ තුවාලයක් ආවලු. දැන් මේ කාට වෙන දේද මං කියන්නේ? පින්නතුනේ මේ අපිට වෙන්න තියෙන දේ. ඕක සිංහලයාට දෙමළට තම්බියාට මරක්කයාට කියලා වෙනස් වෙනවද? මේ බුදුහාමුදුරුවෝ ඉගැන්නුවේ. අර මනුස්සයා කියනවා. කලන්තයක්ලු හැදුනේ. බලනකොට සීනි වැඩි වෙලා. පින්වතුනි, ඕක හැදුනා කියලා දැනගත්ත ගමන් අපි මනසින් වැටෙන්න පටන් ගන්නවා. ඕක හැදුනා කියලා දැනගත්ත ගමන් අපි මානසික ලෙඩෙක් වෙනවා. මං ඉතින් මේ ලොකු ලොකු ලෙඩ ගත්තේ නෑ, ඔය හැම කෙනාටම තියෙන එකක් හොයාගත්තේ. මට ඉතින් අර අරුන්දා කියපු කතන්දරේ මේ. කියනවා හාමුදුරුවනේ, ඉස්සර නම් තුවාලයක් වුණාට වැඩිය ගණන් ගන්න නෑලු, ඔය බුලත් පිටක් හරි කමක් නෑ හපලා තියලා බඳිනවලු. දියවැඩියා ක්ලිනික් එකේ ඉස්සරලම වෛද්‍යවරු මොකද්ද කියන්නේ? කියන්නේ නැද්ද තුවාල නම් කරගන්න එපා කියලා? මේකට වයසක් තියෙනවද? මේකට භේදයක් තියෙනවද? මිනිස්සුන්ට ඉතින් මේ ජීවිත යථාර්ථය තේරෙන්නේ නවදිය. පස්සේ කියනවා හාමුදුරුවනේ හිතලමද දන්නේ නෑ කොහෙද යටිපතුලේ ගල් තැලුම් ආවලු. ඒ ඉතින් මේවා පින්නතුනි මේ හිත හිතා කිය කියා වෙන දේවල් නෙමෙයිනේ. අර දැක්කද පළමුදා කඩු ගන්නාවේ විනාඩි 10ක් විතර ගියා නම් මගේ වාහනේත් අහු වෙනවා. උතුවන් කන්දේ බන පරක්කු වුණා. ඔය කවුද කඩු ගන්නාවේ යනකොට රොටියක් කන්න නැතුව යන්නේ? මොන ආසාවෙන්ද පින්නතුනි කඩු ගන්නාවෙන් නවත්තලා කඩේට යන්නේ? මැරෙන්න කියලා හිතාගෙන කවුරුවත් කඩවල් අස්සේ රිංගනවද? පින්නතුනි මහ වෙලාවක් ඉන්න බැරි වුණානේ මොකද වුනේ? උඩ තිබ්බ ගලක් පෙරලිලා මැරුණානේ 6 දෙනා. මේ තුන් හිතකින්වත් හිතන දේවල්ද? ඕන දෙයක් ඕන වෙලාවක වෙන්න පුළුවන්. මේවා හරි අවිනිශ්චිත ජීවිත. අර මතකද ඉන්දියාවේ අලහබාද් ගුවන් තොටුපොළේ ඉඳන් ලන්ඩන් වලට ගියපු ෆ්ලයිට් එක? මමත් එක්ක දිල්ලි විශ්වවිද්‍යාලයේ ඉගෙන ගත්ත මුස්ලිම් තරුණයෙක් කොල්ල මාවනැල්ලේ ඉගෙන ගන්න අලහබාද් යුනිවර්සිටි එකේ. මේ මගේ ජීවිතේ ආපු හරි ඛේදනීයම තත්ත්වය. මේකනේ බුදුහාමුදුරුවෝ උගන්වන්නේ අර අද අද එයි මරු පින් කරගන්නේ. උන්වහන්සේ දේශනා කරන්න එක වචනකින්වත් කිසි කෙනෙකුගේ හිතක්වත් රිද්දන්න එපා. ඇයි ඒ? ඊළඟ තප්පරේ මැරෙන්න පුළුවන්. ඊළඟ තප්පරේ නැති වෙන්න පුළුවන්. කොල්ලා කියනවා හාමුදුරුවනේ රෑ කෙලි වෙනකම් බඩු පැක් කෙරුවලු. මොකේටද? අර ශිෂ්‍යයෝ යන්න මව් රටට යන්න. බෑග් වල බඩු වැඩිලු. කිව්වලු ගෙවලා හරි අරගෙන යනවා කියලා. ඇයි? අර යාළුවෝ දීපු තෑගි බෝග. කියනවා හාමුදුරුවනේ අඬලා වැළපිලාලු ගියේ. ගුවන් තොටුපොළෙන් වීඩියෝ කෝල් එකක් ගත්තලු තරුණයෙක්ගේ ගෙදරකට. අරගන්නකොට අම්මා පෙන්නනවලු මේ නංගි ලෑස්ති වෙලා එහෙ මොකේටද? ඔය ෆ්ලයිට් එක යන මල් බුකේ අරන් දුවනව නේද? ඔය මොනවාද අර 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 යනවනේ පිළිගන්න කියලා. නංගි දැම්ම ලෑස්ති වෙලා. මේ පැය 10ක් 12ක් තව තියෙනවා. මොකටද නංගි ලෑස්ති වෙලා ඉන්නේ? අයියා පිළිගන්න. පින්නතුනි මේ කෝල් එකක් දෙනවා දැන් මේ ෆ්ලයිට් එක එනවා. රට ඉඳන් එනකොට අපි තරම් සතුටු වෙන්නේ නැත්තේ වෙන කවුද? කොච්චර සතුටින්ද ඉන්න ඇත්තේ දරුවෝ උපාධිය කරලා ලංකාවට එනකොට. තමන්ගේ රටට එංගලන්ත යනවා. අර තරුණයා කියනවා හාමුදුරුවනේ මිනිස්සු හැදෙනවා පින්නතුනි මේ වගේ.. එළියට ඇවිල්ලා කෝපි ෂොප් එකට ගියාලු. චෙක් ඉන් වලට දාලා ගියාලු. ෆ්ලයිට් එක බලාගෙන ඉන්නකොට සද්දෙ දාගෙන අහසට ඉස්සුවා. තප්පර 45ක් ගියේ නෑලු පින්නතුනේ. මොකද වුනේ? සම්මත් ජාතියකට හිතන්න ඇද්ද මේ? බෙල්ට් එක දාගෙන අහස් අන්තරා උඩට ගන්නකොට ඊළඟ තප්පරේ පාරෙන් එහා පැත්තේ තියෙන බිල්ඩින් එක හැප්පිලා ගිනි ගනී කියලා. කියන්න බලන්න. අපේ තරුණ මහත්වරු හිතන්න. මොකක්ද මේ ආත්මේ වෙන්නේ නැත්තේ? මොකක්ද නිශ්චිතව තියෙන්නේ? මතක තියාගන්න. ඔය කිසි දෙයක් ගැන ප්‍රතිරූප නම් ගොඩනගන්න එපා. හේතුව ප්‍රතිරූප කියන ඒවා පින්වතුනි හරි ඉක්මනට කඩාගෙන වැටෙනවා. ජීවිතේ කඩාගෙන වැටෙන්නෙම ගොඩනගපු බලාපොරොත්තුවක් නෙමේද? කඩාගෙන වැටෙන්නෙම ගොඩනගපු අරමුණක් නෙමේද? ඒවා හරි ඉක්මනට කඩාගෙන වැටෙනවා පින්වතුනි. අර අහස් යන්තරාව නම් මොකක් හරි වෙලා වැදුනා කියමුකෝ. මොකද්ද ඔය කියනව නේද? ඒක ඩීසල් කරාමෙත කොහෙද අරින්න බැරි වුණා කියලා. එහා පැත්තේ ඒක ගිහිල්ලා හැප්පුණේ මොකේද? වෛද්‍ය ශිෂ්‍යයන්ගේ නේවාසිකාගාරේ. දැක්කද ඒකේ CCTV වල තියෙනවා? පින්නතුනේ දේශනවලට ගිහිල්ලා ආපු ශිෂ්‍යයෝ ඉඳගෙන බත් එක දිග ඇරියා විතරයි. තුන් හිතකින්වත් හිතන්නේ නැද්ද මේ ප්ලේන් එකක් මේක ඇතුළට කඩාගෙන එයි කියලා? දැන් කියන්න මේ ලෝකෙ එහෙම අපි හිතාගෙන ඉන්න දේවල් වෙනවද? වෙන්නේ මොකද්ද කියලාවත් හිතාගන්න බෑ පින්නතුනි සමහරක් වෙලාවට. එච්චරටම අවිනිශ්චිතයි. කිසි දෙයක් ගැන අර බුදුහාමුදුරුවෝ දේශනා කරන්නෙත් ඒක නේ අර අතීතං නානුසෝචන්ති නප්පජප්පන්ති නාගතං පච්චුප්පන්නේ බුදුහාමුදුරුවෝ උගන්වනවා. මිනිස්සු ජීවිතේ වැඩිපුරම ගෙවන්නේ අතීතෙත් එක්ක. කවුද වර්තමානයේ ජීවත් වෙන්නේ? මිනිස්සු එක්ක අතීතය එහෙම නැත්තම් අනාගතය. වත් එක්ක ගෙවන එක නවත්තන්න ඕනේ. පුළුවන් තරම් මේ වර්තමානයේම ජීවත් වෙන්න. අපි නොහිතන දේවල් බොහෝ අවස්ථාවල සිද්ධ වෙන්න පුළුවන්. හරි ක්ෂණයකින් මේක වෙනස් වෙන නිසා තමයි අර අසනීප වෙච්ච මනුස්සයා මට කියන්නේ. හාමුදුරුවනේ යටිපතුලේ තුවාලය ආවලු. මේ කාට වෙන්න තියෙන දේද? අපිට වෙන්න තියෙන දේ. සාමාන්‍යයෙන් දැන් අපේ ගෙවල් වල රෑ බුදියාගෙන ඉන්නකොට එකපාර සද්දයක් ආපුවාම කවුද ඉස්සරළම එළියට බහින්නේ? තාත්තලා නෙමේද? කවුද විපරම් කරන්නේ? හැබැයි ඉතින් කෙලලා බුදියනවා නම් ඔවා නිශ්චයක් නෑ හොඳ. කෙලලා කියන්නේ මේ. අලුත්ගම පැත්තේ බොනවද එහෙම නෑ? නැතුව ඇති. කොල්ලොන්ගේ රියැක්ෂන් වලින් මට හිතෙනවා අලුත්ගම තරම් වෙන කොහෙවත් බොන්නේ නෑ කියලා. ඔය බොන්නේ එහෙම නෑ එහෙම. එහෙම විමසිල්ලෙන් ඉන්න අපි මේ අර තාත්තා මට කියනවා හාමුදුරුවනේ දැන් ගෙදර මොන සද්දය ආවත් අඩිය ගහන්න බෑලු ඉස්සරළම. ඇයි ඒ? කකුල බැන්ඩේජ් කරලලු. බලන්න පින්නතුනේ මිනිස්සු වැටෙන හැටි. මිනිස්සුන්ට අත් වෙන ඉරණම. මාස 3ක් ගියේ නෑ. ඒ තාත්තා අපේ හාමුදුරු කෙනෙක්ගේ තාත්තා කෙනෙක්. පුත්තලම ඉස්පිරිතාලේ හිටියේ. ගියා බලන්න. ඔය මෙහෙමනම් හතුරෙකුටවත් වෙන්න එපා. ප්‍රධාන හෙද නිලධාරීතුමිය මට කතා කරා. එතකොට බණ කියන්නේ නෑ මං. බණ කියනවා. මං බණ කියනවා කියලා එතකොට කවුරුවත් දන්නේ නෑ. ඔය අර උදේට තුවාල ලෙහෙනවනේ දොස්තරට පෙන්නන්න. එන්න ගෝස් කෑල්ලක් ගත්තා, අරගෙන එබුවා වතුර එක්ක. වතුර කියන්නේ අර මොකක් හරි බෙහෙත් එකක් හොඳේ. ඔබලා අරගෙන කතුර අරගෙන විලුඹට තියලා තද කෙරුවා. පණුව 25ක් 30ක් විතර විලුඹෙන් මතු වුණා. මං ඇහුවා දැන් මේකට මොකද කරන්නේ? අදත් සුද්ධ කරලා බෙහෙත් ඔච්චරයි. කකුල කඹනකම් බෙහෙත් දානවලු. දියවැඩියාව හැදුනහම මොකද වෙන්නේ? ඒක ඉතින් කකුල කපලානේ බොහෝ දුරට නවතින්නේ. නිදි කුඹ කට්ටක් ඇවුනා නම් ඇතිනේ. තාත්තා කියනවා හාමුදුරුවනේ අඩිය ගහගන්න බැරි වුණාම ඇතිවෙන වේදනාව දන්නේ මං විතරලු. ඕක තේරෙන්නේ නෑ පින්නතුනි අපිට. අපේ තරුණ මහත්තුරු මතක තියාගන්න. හැමදාම මේ කකුල් දෙක වැඩ කරන්නේ නෑ. හැමදාම මේ අතපය වැඩ කරන්නේ නෑ. හැමදාම කතා කරන්න පුළුවන්ද? ඔය හැම එකක්ම ඔය තෙරපි හරි බණ අහන්න තියෙන්නේ බොහොම ටික කාලයයි පින්නතුනේ. රෝද පුටුවක ඉන්න කෙනෙකුට මෙතෙන්ට එන්න හිතන්නවත් පුළුවන්ද? පෙරලගෙන හරි එන්න පුළුවන්. ටික කාලයයි මේකේ තියෙන්නේ. ඔය සමහරු හිතන් ඉන්නව නේද අවුරුදු 700-800ක් ඉන්නවා කියලා. මම බණ කියනකොට මැරෙන්න පුළුවන්, ඔය ඇත්තෝ බණ අහනකොට මේවා එහෙම ජීවිතනේ. මොකක්ද මේක බේරගන්න තියෙන වෛරේ? අලුත්ගම චණ්ඩි ඉන්නවද නෑ? චණ්ඩි කියන්නේ මේ වුණා බස් වලින් රුපියල් 150 එක්කහු කරන මං කියන්නේ. ඔය එහෙම ඉන්නව නේද? නැද්ද? තව මොනාද ඔය මේ කුඩු අයිස් තියෙනවද නැතුව ඇති? නෑ බොහෝ ටවුන් වල තියෙනවා ඒකයි. ඔව් නේ පෙති. ඔය කොල්ලොන්ගේ සාක්කු වල දැන් බැලුවත් පෙති කාඩ් එකක්වත් තියෙනවා. පොඩි පැටව්. මේ ජීවිතවල මෙව්ව කරන්න කාලයක් තියෙනවද? ඊළඟ තප්පරේ මැරෙන්න ඉන්න අපි. ඊළඟ තප්පරේ ව්‍යාධියට පත් වෙන්න ඉන්න අපි. හරි අවිනිශ්චිතයි. ඌව කරන්න එපා. අර තාත්තා කියනවා මෙව්වා ඉතින් වෙනකන් තේරෙන්නේ නෑ හොඳේ. හතර හන්දි පණ නැති වුණාට පස්සේ තමයි සේරම මතක් වෙන්නේ අන්තිමේට. මේ ඊට කලින් බොහොම කරුණාවෙන් කියන්නේ. හාමුදුරුවනේ දැන් මගේ අනිත් කකුලටත් ඇවිල්ලාලු තියෙන්නේ. මොකද්ද? අර යටිපතුල් පැසවන ලෙඩේ ඇවිල්ලා. කකුල් දෙකම කැපුවා පින්නතුනේ. මේක කාටද වෙන්නේ නැත්තේ? මේක හැම කෙනෙකුටම වෙන්න පුළුවන්. ඉතින් මොනවාද ගහ බැනගෙන ඔට්ටු වෙන්න තියෙන්නේ? ඔය මියුසිකල් ෂෝ එකක් හෙට ලෑස්ති කරන්නකෝ. 25ක්වත් ගහ ගන්නවනේ. තියෙන ගොංකම වෙන මොකද්ද? කොල්ලෝ ඩිංග නැත්තම් හෙල්මට් පාරවල් අතාරින්න වෙන්නේ නෙවෙයි. තියෙන මෝඩකම. මේකේ මොකක් හරි තියෙනවද අපිට අනෙකත් එක්ක ඔට්ටු වෙලා ඉතුරු කරගන්න දෙයක් තියෙනවද? ගෙවල් වල කට ඇරියොත් කතා කරන්නේ මොනවද? අම කුණුහරුපෙන්නේ කතා කරන්නේ. තාත්තලාගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්නද? අලුත්ගම බොන්නේ නැති හින්දා ටිකක් මේ අඩු ඇති සමහරට අර බොන පැති වල ටිකක් වැඩි. මේ වෙනකොට කී ගමනක් තාත්තලා ගැන අහන්න දෙයක් නෑ නේ. ඇති හැටි කුණු හarpෙන් බැලලත් අඩි ගහනවනේ බිරිඳට. ඒක අහලා වැඩක් නෑ. මං අහන්නම් මේ බණ අහන්න ආපු තරුණයන්ගෙන්. පින්නතුනි මං මේක අහන්නේ අපේ මේ බණ අහන්න ආපු සත්පුරුෂ තරුණ මහත්තුරුන්ගෙන්. ඒක මට මොන ජාතිය වුණත් කමක් නෑ. ඇවිල්ලා ඉන්න කොල්ලොන්ට මං මේ කියන්නේ. පුතේ මේ වෙනකොට කී පාරක් විතර අම්මටයි තාත්තටයි තෝ කියලා කතා කරලා තියෙනවද? මම නිකන් බණ අහන ගමන් කල්පනා කරන්න බලන්න. කී පාරක් අම්මට වේසි කියලා බැනලා තියෙනවද? කොල්ලෝ බයිනවා. තාත්තට කියනවා තෝ තෝගේ වැඩ බලන් හිටුලු. කියන්නේ නැද්ද? ඔය පොලිසිය මහත්තුරුන්ගෙන් අහන්නකො දරුවෝ කොච්චර එනවද? ඕක නවත්තන්න ඕනේ. හැමදාම අර දැක්කද දනිට්ටඹුවේ? වෙනදින් මට මේ මෙව්ව මතක් වුණාම බණ නෙමෙයි කියවෙන්නේ ඒකයි. කියන්නත් ඕනේ ඉතින් ඒ හින්දා. හොඳ විනාඩි 45ක් ඉවරයි. බණ කියන්න වෙලාවක් නෑ, වෙලාව යනවා. ඔය නිට්ටඹුවේ අර දැක්කද පවුලේ එකම පුතා? තාත්තා කියනවා මහත්තයා ඔළුවේ ගැට ගැටලු. ඇයි කියලා අහපුවාම කියනවා කොල්ලා ඇවිල්ලා ඔළුවෙන් අරගෙන බිම ඇන්නලු. මොකටද? කුඩු ගහන්න සල්ලි ඉල්ලලා. අම්මගේ ෆෝන් එක ඉල්ලුවලු විකුණන්න දෙන්න කියලා. අම්මා ඒක දුන්නේ නෑ කියලා අම්මටත් ගැහුවා. අම්මටයි තාත්තටයි දෙන්නටම ගහලා ගෙදරින් එළියට දැම්මා. මං මේක කියන්නේ ඔය විකුණන මහත්තුරුන්ට. ඕක නවත්තන්න. එක පෙති කාඩ් එකක්වත් අලුත්ගම විකුණන්න එපා. ඔව් වගේ අයිස් වකාරේ නේ. කවුද ඌව ගහන්නේ? දුප්පත් අම්මගේ තාත්තගේ දරුවෝ. අවුරුදු 16 17 18 පැටව්. අවුරුදු 25 30 තරුණයෝ. ඔය බඩු මුට්ටු කරගහන මනුස්සයාගේ ඉඳන් පුරුදු වෙලා ඉන්නේ මොකේද? මුළු දවසම වැඩ කරලා හැන්දෑවට කන්නේවත් නෑනේ. දවසම ඔට්ටු වෙලා බලන්නේ ඔය මොකෙක් හරි ගාවට ගිහිල්ලා මොනා හරි කරන්න. අපේ මේ අලුත්ගම තරුණයන්ට ලොකු වගකීමක් තියෙනවා. අලුත්ගම තාත්තලාට ලොකු අභියෝගයක් තියෙනවා. මේ තරුණ පරම්පරාව මේකෙන් මුදවා ගන්නට ඕනේ. අම්මලා තාත්තලා පුදුම විදිහට දුක් විඳිනවා පින්නතුනේ. එක අම්මා කෙනෙක් මට ෆොටෝ එකක් ගහලා එවලා තියෙනවා. කවදාවත් ඒ වගේ දුකක් එක අම්මා කෙනෙකුටවත් වෙන්න එපා. අම්මගේ කම්පෙති දෙක ඉරිලා. මං ඇහුවා මොකද? පුතා පිටිපස්සෙන් ඇවිල්ලා ඇදගෙන ගියා කිව්වා. කරාබු ගැලෙව්වේ නෑ මොකද කෙරුවේ? කන් දෙක ඉරාගෙන අම්මගේ ලේ අතට අල්ලට එක්කහු වෙන්න වැක්කරෙන්න කරාබු දෙක ගලවගෙන ගියා. මොකේටද? කුඩු ගහන්න. අයිස් වලට තරුණයෝ හුරු වෙලා. මේවා නවතින්න ඕන නැද්ද? ධර්මයේ ආශ්චර්ය කොච්චරද කියනවා නම් තරුණ මහත්තුරු දැන් හරියට බණ අහනවා. සත්පුරුෂ දරුවනේ, නිකන් හරි කමක් නෑ මැදි වෙලා තියෙනවා නම් හෙට ඉඳන් නවත්තන්න. ඔය කොල්ලෝ කියනවා නේද? දැන් අමාරුයි සික් එක කියලා. ඔහොම කොල්ලෙක් මට කිව්වා ඌට සික් එකලු. ආන් දැන් ඇතුලේ බන්ධනාගාරේ. මං දැන් මේ එනකන් ඉන්නේ බන්ධනාගාරේ ඉන්නකොට සික් එකට මොකද කෙරුවේ කියලා අහන්න. සල්ලි දෙනවද? ගුටි තමයි ඉතින්. වෙන මොනවාද? ඔව් මේ සමහර පොඩි උන් ඉන්න බීඩියක් නැත්තම් වැසිකිළි යන්නේ නෑලු. පොඩි කොල්ලෝ. මානසික ලෙඩ නේ ගොංගස්. ඔව පුතේ නවත්තන්න. කොල්ලෙක් තරුණයෙක් වුණාම හොඳ පෞරුෂයකින් ඉන්න ඕනේ. නිකමටවත් හිතෙන්නේ නැද්ද සිගරට් එකක් බොනකොට බිත්තර සෝටිස් එකක් කෑව නම් මොකද වෙන්නේ කියලා? දැන් කියයි අරකින් එන එක මේකෙන් එන්නේ නෑ කියලා. මතක තියාගන්න. ලොකු නැඹුරක් තියෙනවා. මේ යුගය තරුණයෝ කොච්චර බණ අහනවද කියනවා නම් මම මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ මේක දරා ගන්න බැරි ලොකු පිරිසක් ඉන්නවා. දැන් කියනවා මං එවලා තියෙන්නේ පල්ලියෙන්ලු. ඒ හින්දා තරුණයන්ට අහු වෙන්න එපාලු. පත්නෝරුවේ සිරිදම් එවලා තියෙන්නේ. අනේ ඒක දන්නේ නෑ මගේ ගම කොහෙද කියලා. පල්ලියෙන්ලු එවලා තියෙන්නේ. මං උස්සන්නේ NGO වලින්ලු. ආ දැන් මං NGO වලින් උස්සනවා කියමුකෝ. ඔය ඇත්තෝ කවුද ඉස්සුවේ? NGO වලින් ආවද ගෙදරට ආන් අද කත්නූරුගේ බණක් තියෙන අලුත්ගම අහන්න යන්න කියලා. සල්ලි පොම්ප කරනවලු මගේ බණවලට. ඊයේ මතුගම බණනේ. කොහොමද 80000ක්වත් ඉන්න ඇති. දබ වැස්සනේ. ඔය මැද්දට ගෙනල්ලා දාන්න ඕන මට බයින් එකේ. මොනා වගේ වෙයිද? ආප්ප තැටියකින් තමයි ගන්න වෙන්නේ. මිනිස්සු දොහොත් මුදුන් දීගෙන සාධුකාර තියාගෙන බුද්ධාලම්බන ප්‍රීතියෙන් සම්බුද්ධ ශාසනයට තියෙන ආශ්චර්යයට, ධර්මයේ තියෙන හාස්කමට, සිවුරට තියෙන ආදරයට, පින්නතුනි ජානෙන් ජන්මෙන් පුරුද්දෙන් එන බෞද්ධකමට හැර වෙන මොකේටද? ධර්මයේ ගුණ කියන තැන උගන්වනවා. සන්දිට්ඨිකෝ ධර්මයේ ගුණ සාන්දෘෂ්ටිකයි. ඒක තමයි ඔය පේන්න තියෙන්නේ. වෙන මොකේටද? ඔයත් උන්ට සල්ලි දුන්නද බණ අහන්න යන්න කියලා? මතක තියාගන්න. ඔය සල්ලි දීලා කියමුකෝ. දීලා හරි කමක් නෑ පින්නතුනි, කුඩු ගහන එක නවත්තනවා නම් එච්චරයි. මේක පල්ලියෙන් නෙමෙයි නේ. අපායෙන් හරි කමක් නෑ. එවලා මේකට හොඳක් වෙනවා නම් මොකද වෙන්නේ? ඒ නිසා අපේ තරුණ මහත්තුරු දැනගන්න. මේ ධර්මයේ හාස්කම කොච්චරද කියනවා නම් අර පෙති විකුණන කොල්ලෙක් කියනවා මං නැවැත්තුවලු. මෙයා විකුණන මහත්තුරු මේවා නවත්තන්න. අම්මා තාත්තා දුක් විඳිනවා. ධර්මයේ හාස්කම කොච්චරද කියනවා නම් සත්තයි අලුත්ගම වෙනස් වෙනවා පින්නතුනේ. එහෙනම් බුදුබණ බොරු වෙන්න එපැයි. මොරටුවේ පැටියා කියනවා ඒ කොල්ලා කුඩු වික්කේ. අය විකුණන්නේ නෑ. මං ඇහුවා දැන් නඩු වලට සල්ලි කොහෙන්ද? දරුවන් අරුවට ගෙවන්න සල්ලි එපා. රස්සා කරලා ගෙවන්නයි. හාමුදුරනේ මං ඇතුළට යනවලු. බලන්න. මට දුක හිතුණා පින්නතුනේ. මං ඇතුළට යනවලු. මං ඇහුවා ඇයි? නෑ තව ලොකු පිරිසක් බේරෙනවලු ඒකෙන්. මේ ධර්මයේ හාස්කම සෙල්ලම් නෑ තරුණයෝ බණ අහන්න ගත්තාම. තරුණයන්ට තරම් මේක දැනෙන පිරිසක් නෑ. කොල්ලෝ ධර්මයට අනුව ජීවත් වෙන්නේ. හිරගෙවල් වල වුණත් ගිහිල්ලා ලෑස්ති වෙලා පෝරකය බාධාවක් කරගන්නේ නෑ ධර්මයට අනුව ජීවත් වෙන්න. කොල්ලා කියනවා හිරේ ගියත් කමක් නෑ අනික් එවුන් බේරෙනවලු. බලන්න. සත්තයි මේවා විකුණන මිනිස්සු මේවා නවත්තනවා. මේ ගෙයක් ගෙයක් ගානේ අම්මා තාත්තා සතුටින් ඉන්න ඕනේ. වෙනදුනි මෙව්ව හදාගන්න නැතුව කොහොමද අපි නිවන් දකින්නේ? ජරාව ව්‍යාධිය මරණය ගැන පන්සල් වල එක්කහු වෙලා බණ කියන්න කලින් පන්සලේ පින් කැටේ පරිස්සම් කෙරිය හැකිද? පැන් කෙණ්ඩිය පරිස්සම් කෙරිය හොරකම් කරනවා. පිත්තල බුදු පිළිමයක් තිබ්බ හැකිද? පින්නතුනේ නිවන් දකින්න බණ කියන්න විහාර ගේ ඇරලා තියෙන්න ඕනේ. බණ මඩුව ඇරලා තියෙන්න ඕනේ. පන්සලේ ගේට්ටු ඇරලා තියෙන්න ඕනේ. වහලා තියෙන ගේට්ටු ටික අරගන්න ඕන පින්නතුනේ ඉස්සරලා. වෙන කොහොමද මේවා කියන්නේ අපි? මිනිස්සුන්ට නිදහසේ රැයක් දවාලක් නැතුව පන්සල් එන්න තියෙන්න ඕනේ. අම්මට තාත්තට සැනසීමෙන් මැරෙන්න පරිසරයක් තියෙන්න ඕනේ. දරුවන්ට අපේ තරුණයන්ට මේ පන්සිල් ටිකවත් ගන්න හොඳ සිහියක් තියෙන්න එපායැ. බුදුවරු උගන්වන්නේ නේ විනයෝච සුසික්ඛිතෝ. හොඳ විනයක් තියෙන්න ඕනේ. හොඳ ශිල්ප ශාස්ත්‍රීය අවබෝධයක් තියෙන්න ඕනේ. එනිසා මතක තියාගන්න. මේවා හදන්න නම් අර ගිල ගන්න විනාශ වෙන ඒවා සේරම නවතින්න ඕනේ. මං ඔය අපේ තාත්තලාට කියන්නේ, තරුණ මහත්තුරුන්ට කියන්නේ, බොහෝම පුංචි කාලය තුල හෙට ඉඳන්වත් හැදෙන්න. හැම තැනකදීම කරන යෝජනාවක් තියෙනවා. පින්නතුනි ඔය මං මේක මෙහෙත් කියනවා, දැන් මේක ඉවරලා දැන් කළුතර බණ දුවේ පන්සලේ කතා කරලා කියනවා දැන් පටන් ගමුලු. ඇයි? පිරිලා. ඇත්තෝ හිතන්නකෝ දැන් ඉඳගෙන ඉන්න අම්මලා තාත්තලා ඔය ඇත්තෝ නම් තව ටිකකින් නැගිටිනවනේ. මිනිස්සුන්ට බණ අහන්න ඕන පින්නතුනි. මිනිස්සුන්ට නිමෙන්න ඕන. මිනිස්සුන්ට දැනගන්න ඕන හාමුදුරුවනේ හරි මොකද්ද වැරදි මොකද්ද කියලා. මිනිස්සුන්ට දැනගන්න ඕන පව් මොනාද පින් මොනාද කියලා. හෙට ඉඳන් ගෙදර අම්මට තාත්තට දරුවන්ටවත් කිසි කෙනෙකුට මේක ඉතින් හෙට ඉඳන් කරන්න ඕන හොඳේ. තෝ කියලාවත් කියන්න එපා. පැහැදිලිද මං කියන එක? හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. මම කියනවට ඕක නවත්තන්නකෝ. හෙට ඉඳන් ගෙවල් වල කුණු හarpයක්වත් කියන්න එපා පින්නතුනේ. මම නිකන් කියනවට ඕක කරන්නකෝ. හෙට පටන් ගන්න පුළුවන්. මෙතෙක් කල් බිරිඳට දරුවන්ට ස්වාමියාට දෙමව්පියන්ට කතා කරේ. එහෙනම් අපේ තාත්තලා හදවතට තට්ටුවක් දාලා බලන්න මේ වෙනකොට දරුවෝ ඉස්සරහ කී පාරක් අම්මට බිරිඳට කුණු හarpෙන් බැනලා තියෙනවද? මේ දරුවෝ ඉස්සරහ බිරිඳට කුණු හarpෙන් බයිනවනේ. කෙලලා ගිහපුවම මොකද කරන්නේ? ඕවා නවත්තන්න. මගේ දුවේ මගේ පුතේ කියලා අම්මා තාත්තා එක්ක ඉන්න ඕනේ. මගේ අම්මේ මගේ තාත්තේ කියලා දෙමව්පියෝ එක්ක ඉන්න ඕනේ. හරි හොඳට ගෙවල් වල පවුල් වල ඉන්න පින්නතුනේ 700-800ක් නෑ පස් දෙනයිනේ ඉන්නේ නේ. අනේ ඔය පහත් එක්ක මස් 500ක් අරන් ගිහිල්ලා කන්න බැරි කම නේ ඔය තියෙන්නේ. වෙන මොකද්ද තියෙන්නේ? තාමත් ඔට්ටු වෙන්නේ පස් දෙනාට එකට ඉඳගෙන එකට බත් කන්න නෙමේද? ඕක කොරන්න හෙට ඉඳන්. නේ අර මම මේ දරුවන්ට කියන්නේ. අර තියෙන්න ඕනේ හොඳේ මගේ අම්මනේ මගේ තාත්තේ කියලා අම්මා තාත්තා වැළඳ ගන්න එකක්. කවදා වුණා මැරුණාට පස්සේ මළමිනී කන්ඩ හැදුවට වැඩක් තියෙනවද? පින්නතුනි ගිලී කියලා හිතනවනේ මිනිහත් එක්ක නැද්ද? නේ මට හිනත් යනවා මළගෙවල් වල ගියපුවාම. කකුල් දෙක අල්ලගෙන ඉඹගෙන ඉන්නවා. වැඳලා නෑ අවුරුදු 30කින් විතර දනිස් දෙකෙන් පහළ අල්ලලා. සිද්ධාලේප ටිකක් ගාපු නැති දරුවෙක්. දැකලා තියෙනවද මළ ගෙවල් වල? එව්වා නම් මළ කෝලා. පෙට්ටිය වටේ බල්බ් ඔතන. දැකලා තියෙනවද? ෆෑන් දෙකයි. මොකටද දඩි දානවද? අනේ කෝලා. පවුඩර් ගානවා පින්නතුනි මළමිනී. දැකලා නැද්ද අර ඔළුව පීර පීර ඉන්න අඬ අඬ. තියන්න තියෙන සුමානයක් විතර සාලේ මැද්දේ. ඔය ඇඬිලිත් නෑ වැළපිලිත් නෑ අඬනවා ගිහිල්ලා වල්ලන්න කියලා ඊට පස්සේ. නැද්ද? පිරිහැන් දෙන්නේ බොරුවට. හරි ආදරෙන් අම්මා තාත්තා එක්ක ඉන්න. එක වචනයකින්වත් අම්මගේ තාත්තගේ හිත රිද්දන්න එපා. තරුණ මහත්තුරු දැනගන්න ඕනේ. පුතේ ඔය රස්තියාදු ගහන එක නවත්තන්න. ජීවිතේ වැරදුනොත් වරදින්නේ අපේ ඔය ඔයිසි මහත්තයන් අහලා බලන්නකෝ. කවදා හරි ඇප දෙන්න ආවා නම් ඇප දෙන්න ආවේ යාළුවෙක්ද අම්මා තාත්තද? අම්මයි තාත්තයි. ඔය ගංජා ගහපු යාළුවෝ ඇප දෙන්න එනවද? කුඩු පැකට් එකට සෙට් වෙච්ච උන් ඇප දෙන්න එනවද? මොකක් හරි වුණාම පුතේ මොකෙක් ඔක තේරෙන්නේ නෑනේ මේ කොල්ලොන්ට ඒකනේ කියන්නේ. දෙයක් වුණාට පස්සේ ඉන්නේ අම්මයි තාත්තයි කසාද බැඳලා නම් බිරිඳයි විතරයි. ඔච්චරයි. ඒ වුණාට හපන්කම් පාන්නේ කාටද? අම්මටයි තාත්තටයි බිරිඳටයි. අම්මා තාත්තා එක්ක හරි හොඳට ඉන්න. නේ ඔය හරි ආදරෙන් ගෙවල් වල අම්මා තාත්තා එක්ක ඉන්න ඕනේ. මං මේ අලුත්ගම තරුණ මහත්තුරුන්ට පොඩි යෝජනාවක් කරනවා. දැන් මේ අද නොවැම්බර්නේ මම ජනවාරි 25 එනවා උඩකොටුවේ පන්සලට බණකට. ඉරිදා කට්ටියම එන්න ඕනේ. ඔය එතකොට මට මේක ආය ටිකක් අලුත් කරන්න පුළුවන්. මතක තියාගන්න. හෙට ඉඳන් ජීවිතේ මුස්පේන්තුකම පිරিলা නම් තියෙන්නේ. දන්නවනේ මුස්පේන්තුකම කියන්නේ මොකද්ද කියලා. ඔය ඉන්නේ කෙල කෙල ඉන්නේ මොකවත් කරන්න බැරුව. පාන්දර 2-3 වෙනකම් ෆෝන් ඔබනවනේ. තල්ලු කර කර ඉන්නවා. යකඩ කපන එව්වයි ඔය නේ ලූණු කපන එව්වයි සර්ප තම්බන ඕනේ බලන්න. උදේ 10ට විතර නැගිටින්න. ඔහොම හරියන්නේ නෑ. තරුණ මහත්තුරු මතක තියාගන්න ඕනේ. හෙට ඉඳන් කිසි කෙනෙකුගේ සිගරට් එකක්වත් බොන්නේ නෑ. ලැජ්ජ නැද්ද එක එක අය සිගරට් කෑලි බොන්න? එක එක අය බයිසිකල් වල නැගලා යන්න. පස්සෙන් යන්න. කුලී වැඩක් කරලා හරි කමක් නෑ හැන්දෑවේ ගෙදර ඇවිල්ලා කරන්න තියෙන යුතුකම් ටික කරලා. ඔය සමහර තාත්තලා බලන්නකො වැඩ ඇරිලා එනවයි යනවයි දෙකම එකයිනේ. තාත්තලා හිතන් ඉන්නේ පොරවල් ගියේ නැත්නම් අරුන්ට වෙරි වෙන්නේ නෑ කියලා. කාටද යාළුවන්ට? කොල්ලොන්ටත් ඕක තියෙන ලෙඩක්. කොල්ලෝ හිතන් ඉන්නේ යාළුවෝ තරහ වෙනවලු ගියේ නැත්තම්. පුතේ හොඳට කල්පනා කරන්න. මට මාතර තරුණයෙක් කියනවා මෙහෙත් ඉතින් වැල්ලට කිට්ටුයිනේ. හාමුදුරුවනේ පුදුම යාළුවෝ කන්දක්ලු හිටියේ. අසත් පුරුෂයන්ගේ ඇසුරේ ප්‍රතිඵලය තමයි බිරිඳ නැති වෙනවා, දරුවෝ නැති වෙනවා, දෙමව්පියෝ නැති වෙනවා, සමාජය නැති වෙනවා, පන්සල නැති වෙනවා. අන්තිමේ අපිට අපිත් නැති වෙනවා පින්නතුනේ. එහෙම නෙමෙයිද? කවුද ප්‍රිය කරන්නේ? සත්පුරුෂයෝ විතරක් ඇසුරු කරන්න. ඔය එක එක ජරා ගොඩවල් වලට අහු වෙන්න එපා. හරි හොඳට ඉන්න. හොඳට මහන්සි වෙන්න, හොඳට හම්බ කරන්න ඕනේ. හොඳට හම්බ කරන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුව අර ජරාවට පත් වුණාට පස්සේ කවුරුවත් නැහැ. අර තාත්තා කියනවා හාමුදුරුවනේ මගේ ඉඩ කඩන් දැන් මට මතක් වෙන්නේ නෑ. යාළුවෝ ඉන්නවද? අර තරුණ මේක ටිකක් හොඳට මතක තියාගන්න ඕන. ඔය හැම සතියන්තෙම ටවුන් එකට යන්න බෑනේ ඇයි? ළමයි පන්ති ඇවිල්ලා. අනේ මෙහෙ ගොම් පැටව් කොල්ලෝ ඉන්නවා. මෙවුන් අත කපා ගන්නවා පොඩ්ඩ බැයි නම්. දැකලා නැද්ද? දෙන්න නම් හිතෙනවා පින්නතුනේ. ඔය පිරිවෙන් ඇරලා යනකොට කියනවා මට ඉතින් අර කෙල්ලෙක් ඉස්සරහම එක අතුල්ල ගන්නවා අත මොකෙන් හරි වීදුරු කට්ටකින්. මහා ගොන් කම්පුතේ ඒවා. කොල්ලෙක් වුණාම ඔච්චර බූරුවෙක් විදියට හැසිරෙන්න ඕනද? ඔය ගොන් වැඩ කරන්නේ නෑ හොඳ. තරුණයෙක් වුණාම හොඳ ජවයක් කොල්ලොන්ට හොඳ පෞරුෂයක් තියෙන්න එපැයි. දැක්කද අර ගම්පොළ අවුරුදු 16 කෙල්ලගේ බෙල්ල කැපුවා. කවුද කැපුවේ? කොල්ලට අවුරුදු 27යි. එම කවදාවත් ඔය දේවල් නම් කරන්න යන්න එපා. අම්මා තාත්තා ගැන හිතන්න. සේරටම කලින් තමන් ගැන හිතන්න. අඳින්න ඩෙනිම් තුනක් නෑ. මගුල් කණ්ඩ කතාව. මේ පින්නතුනේ මේ සාජහල්ලා වෙන්න හදනවනේ. ඉන්න තැනක් නෑ. අවුරුදු 28යි දාන්න බ්‍රේස්ලට් එකක්වත් නෑ. බීලා තියෙන සිගරට් කන්දේ වුණාට. එහෙම නෙමෙයිද? ගෙදර ටොයිලට් එක රීප පටි දෙකක් ගහලා තියෙන තහඩුවක් තියලා. බලනකොට කොල්ලෙක් ඉන්නවා ගෙදර. කෙල කෙල බුදි. ඔහොම පුතේ බෑ. තරුණයෙක් වුණාම හොඳ පෞරුෂයක් තියෙන්න ඕනේ. මෙතෙක් කල් වැරදි කරලා තියෙනවා නම් හෙට ඉඳන් ඔය කරපු මජර වැඩ සේරම නවත්තන්න. හෙට ඉඳන් නවත්තන්න. මොකක් හරි කමක් නෑ රස්සාවක් කරලා හරි ලස්සනට දියුණු වෙන්න. මට කියන්න මෙව්වට ජාතියක් තියෙනවද? මෙව්වට ආගමක් තියෙනවද? කවුරු හරි කමක් නෑ ගොඩ නැගෙන්න ඕන මනුස්සයෙක් පින්නතුනි. එච්චරයි. සම්බුද්ධ ශාසනය බැබලෙන්න ඕනේ. චිරාත් කල් පන්සල් හැදෙන්න ඕනේ. අපේ හාමුදුරුවෝ කියනවා සිරිධම්ම කොල්ලෝ වෙනදට වඩා දැන් පන්සල් එනවලු. මට පින් දෙනවා. අම්මා තාත්තා දරුවෝ එකටම පන්සල් යන්න ඕන. අම්මයි තාත්තයි දරුවෝයි එකට පන්සල් යන්න ඕන. කවද්ද අන්තිමට ගියේ? මම මේ අහන්නේ තාත්තලාගෙන් නෙවෙයි අම්මලාගෙන්. අම්මලාගෙන් අහන්නේ තාත්තලාගෙන් අහන්නකෝ. කවද්ද අන්තිමට දරුවොත් එක්ක පන්සලට ගිහිල්ලා බෝමලු ඇමදුවේ? කලන්තේ දාලාද? ඊයේත් මතුගම 4 දෙනෙක් විතර වැටුණා. මේ පිරිස තෙරපෙනවා. මොකද ඉතින් මං කරන්නේ ඔයගොල්ලෝ? අම්මා තාත්තා දරුවෝ පින්නතුනි පුළුවන් විදියට ඈත් වෙලා ඉන්න. ඔය මං කිව්වේ මුලින් මේක වයසක උදවිය ළමයිට මේ ඔරොත්තු දෙන්නේ නෑ, දාඩිය සැරට කලන්තේ දානවා. ඒ හින්දා කිව්වට ඈත් වෙන්නේ නෑ. ඔහොම ඉන්න. ඔය තාත්තලා දරුවොත් එක්ක පන්සල් යන්න ඕනේ. ගෙදරින් කවදාවත් වෛරය, ක්‍රෝධය, ද්වේෂය පොම්ප කරන්න එපා. බෝමලු අමදින්න, චෛත්‍ය මලු අමදින්න දරුවොත් එක්ක ගිහින් කරන්න. පින්වතුනි, බල්ලෙකුට පූසෙකුටවත් කරදර කරන්න එපා. මොකද අපි මැරෙන මිනිස්සු. සහෝදරයොත් එක්ක තියෙන අමනාපකම් නැති වෙන්න ඕනේ. අනිත් එක තමයි ඔය හාමුදුරුවොත් එක්ක වෛරක්කාරකම් තියාගන්න එපා. බුදුහාමුදුරුවෝ මොනවා කරන්නද ඕකට? ශාසනික සම්බන්ධතාවය හොඳට නඩත්තු කරන්න. කවදාවත් ගමේ පන්සල නම් අමතක කරන්න එපා. තෙරුවන් වැඩ ඉන්න භූමියේ වතපිළිවෙත කරන්න. අපේ තරුණ මහත්තුරු අපේ තාත්තලා හෙට ඉඳන් මම මේ වෙලාව යන හින්දා බොහොම දඩි පිටි ගාලා මෙව්වා කියන්නේ. උදේ නැගිටලා බුදුහාමුදුරුවන්ට අර පැන් වීදුරුවක් පූජා කරන්න. පින් සිද්ධ වෙනවා. මම නිකන් කියනවට කරන්නකෝ. කවුද මේක කරන්න ඕනේ? මේක තරුණයොම කරන්න මම යෝජනා කරන්නේ. උදේ නෑ මහ දෙයක් නෑ, කෝප්පයක් අරගෙන වතුර ටිකක් දාලා බුදුහාමුදුරුවන්ට පූජා කරන්න ඔච්චරයි. ගාථා කියන්න ඕනේද? අමුතුවෙන් ලෑස්ති වෙන්න ඕනේද? සති තුනක් කරන්නකෝ. පින්වතුනි, හෙට ඉර පායනවා සත්තයි. කරන හැම වැරදි වැඩක්ම නවත්තනවා. මොකද්ද අනුභවය? බුද්ධ වත කරන මිනිස්සුන්ට වරදින්නේ නෑ. එක පාපයක්වත් වෙන්නේ නෑ, එක අකුසලයක්වත් වෙන්නේ නෑ. වචනයකින්වත් හිංසාවක් පීඩාවක් වෙන්නේ නෑ. ගෙදර බුදුහාමුදුරුවන්ට පැන් ටික තියන්න, දානෙ ටික තියන්න. අම්මයි තාත්තයි එක්ක අහුවෙලා ගෙදර බුදුන් වඳින්න. වැඩිහිටියට කිරි අම්මට කිරි අත්තට සලකන්න. පුතේ සිගරට් එකක්වත් බොන්න නැතුව ඉන්න බලන්න පුළුවන් නම්. හොඳට හම්බ කරන්න, හොඳට මහන්සි වෙන්න. කොල්ල වුණාම හොඳ කොලිටි එකක් මේන්ටේන් කරන්න. පෞරුෂයේ ආනුභාවයෙන් මේ තරුණ මහත්තුරු පුරුදු වෙන්න. ඉවසන්න පුරුදු වෙන්න ඕන. හොඳට ඉවසන්න. කිසි කෙනෙකුට කටක් කරලා හිතක් රිදෙන්න හෙට ඉඳන් වචනයක් කියන්නේ. ඕන කෙනෙක් බනී, ඕන කෙනෙක් වෛර කරයි, ඕන කෙනෙක් දෙස් දෙවොල් තියයි, ඕන කෙනෙක් පලි ගහයි, හෙන ඉල්ලයි. කොලිටි එකක් තියෙන මනුස්සයෙක් ගාව මොනාද තියෙන්න ඕනේ? සත්පුරුෂකම විතරයි. අනෙක් බනින එක අනෙකගේ වැඩක්, ඉවසන එක අපේ වැඩක්. වෛර කරන එක අනෙකගේ වැඩක්, මෛත්‍රී කරන එක අපේ වැඩක්. ඊර්ෂ්‍යා කරන එක අනුන්ගේ වැඩක්. මුදිතාව තියෙන්න ඕනේ අපි ගාව. ක්‍රෝධ කරන එක අනුන්ගේ වැඩක්, කරුණාව දක්වන එක අපේ වැඩක්. මෙහෙම ගියොත් තමයි නිවන් දකින්න පුළුවන්. මං මගේ හදවතින් ප්‍රාර්ථනා කරනවා මේ අම්මලා තාත්තලා සත්පුරුෂ පින්වත් සියලු දෙනාට උතුම් ධර්ම දේශනාමය පින්කමේ ආනුභාවයෙන් චිරාත් කාලයක් ඉහෙන් වැජඹෙන්න මේ පින් හේතු වාසනා වේවා. සංසාරේ මේ නිර්වාණය දක්වා යන ගමනේ අද මේ පන්සලෙන් බණ අහලා මේ පටන් ගත්ත ගමන නිවන් දකින්න පාරමිතාවක් වේවා. සාදු කියලා පින් අනුමෝදන් වෙමු. පින්කම සංවිධානය කරපු අපේ පණ්ඩිත හාමුදුරුවෝ ඇතුළු උන්වහන්සේට ලොකු උවමනාවක් තිබ්බ මේ බණ කියවන්න. පින්කම බොහොම සාර්ථකයි, බොහොම පිළිවෙලයි. අපේ හාමුදුරුවෝ ලොකු ලොකු වැඩ කරන කෙනෙක්. මං හිතන්නේ ලංකාවේ ලොකුම කූඩුව ගහන්නෙත් හාමුදුරුවෝද කොහෙද? ඒ නිසා සම්බුද්ධ ශාසනය බැබලෙන්න ඕනේ. සම්බුද්ධ ශාසනය වැජඹෙන්න ඕනේ. හදපු වඩපු අම්මට තාත්තට පින් සිද්ධ වේවා. ගුරුවරුන්ට පින් සිද්ධ වේවා. දෙමව්පියන්ට පින් සිද්ධ වේවා. මං හදපු වඩපු මගේ අම්මට තාත්තට මගේ ලොකු හාමුදුරුවන්ට මගේ ගණේ වැවේ දායකයින්ට මගේ මිය ගිය සෙනෙහ බර අයියට පින් අයිති වේවා. සියලු දෙවියන්ට පින් සිද්ධ වේවා. සසර කෙලවර ඔබ අප සෑම සියලු දෙනාටම පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පින් හේතු වාසනා වේවා. සාදු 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 කියලා පින් අනුමෝදන් වෙමු. ඔහොම්ම වැඳ ගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. සුවපත් වේවා. පින්වතුනි, මේ පොඩි ඉල්ලීමක් තියෙනවා, මෙහෙම්ම කරන්නද?. අර වාද්දුවේ බණට යන්න පරක්කු වෙලා තියෙන්නේ. එතකොට මොකද කරන්නේ? අපේ අර OIC මහත්තයා කියන විදිහට ඩක් ගාලා අඩි 6ක් පාර හදන්න මට යන්න. අඩි 6ක් පාර හදන්න ඉක්මනට වාද්දුවේ බණට යන්න ඕන ඒකයි..